Flexbox series එකේ අලුත්ම එපිසෝඩ් එක අද අපි කතා කරන්න යන්නේ gaps පිළිබඳව. අපි කොහොමද spacing දෙන්නේ? අපේ flex structure එක ඇතුලේ කොහොමද අපි gaps දෙන්නේ? gaps fill කරන්නේ කොහොමද? ඒ ගැන තමයි අද අපි කතා කරන්න යන්නේ. එහෙනම් යමු අපි intro එකට. අයිබෝන් මගේ ෆ්‍රන්ටෙන් යාලෝ හැමෝටම ඔබ මේක තුලා තියෙන්නේ MCodes Frontend YouTube channel එකට. ඔබ channel එකට අලුත් නම් subscribe කරලා bell notification එක කොබලා MCodes family එකට එකතු වෙන්න. හරි. අද අපි කතා කරන්න යන්නේ gaps කියන CSS rule එක ගැන. අපි gap කියන එක කියන්නේ මොකද්ද? මොනවාද gap අපි use කරන්නේ? අපි ඒ කෙලිම demo එකට යමු. හරි. දැන් ඔයගලන්ට පේනවා මෙතන තියෙන output එකක් මම මෙතන ABCD කියලා මෙතන HTML එකේ paragraph ටිකක් දාලා තියෙන set එකක්ම ඒක අපි wrapper එකකින් div එකක් surround කරා ඊට පස්සේ flex කියන box එක තමයි මේ flexible box කියන්නේ ඒකට මම display flex දාලා තිනවා height එකක් දාලා තියෙනවා එතකොට මේ විදියට display වෙනවා එතකොට මම මේ හැම class එකටම colors දීලා තියෙනවා මේ හැම මේ ක්ලාස් එකටම පැඩින් දීලා තියෙනවා රැපර් එක full width යනවා බෝඩ් එකක් තියෙනවා purple color එකකින්. ඒතර ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේක මේ ආකාරයට. මම හැම 1 2 3 4 කියලා මේ මම දාපු මේ හැම ක්ලාස් එකටම width එකක් assign කරලා තියෙනවා. හැබැයි මේ width එක නෙමෙයි පෙන්නන්නේ. මොකද flex කරපු වෙලාවක අපි width එක කොච්චර දුන්නත් ඒගොල්ලෝ එයාගොල්ලෝ බලන්නේ ඒ තියෙන content එකට කොහොම හරි තියාගන්න රඳව ගන්න. අපිට ඒතර 100ක් කියවට 100ක්ම දෙන්නේ නැහැ 200ක්ව 300ක්වත් එයා ඒක හදාගන්නේ ඒ ආකාරයටම විතරයි. ඉතින් ඒ නිසා ඒක හරියටම 100 නම් කරගන්න ඕනේ මම ඒකට flex wrap කරන්න ඕනේ. එතකොට wrap කරොත් විතරයි 100 විතරක් තියාගෙන ඒ 100ට වැඩි වෙන හැම එකම ඊළඟ line එකට කඩාගන්නේ. ඒතර අපිට හරි විදිහට එකක් හදාගන්න පුළුවන් මේ ආකාරයට. හරි විදිහේ flex contain එකක්. හරි. දැන් gap කියන්නේ මොකද්ද? මොකක්ද gap එක කියන්නේ? දැන් ඔයගලන්ට පේනවා මේ ABCD මේ ඔක්කොම එකට එක ඇලිලා නේද? අපි දන්නවා අපි margin, padding අපි මේ දේවල් දෙනවනේ. හරි. දැන් අපි හිතුවොත් අපි මේකට දෙනවා margin එකක්. හරිද? margin එකක් දෙනවා 10ක. ඒතර margin එක 10ක් දුන්නාම මොකද වෙන්නේ? මෙන්න මේ හැම එකේම වටේට මෙයාට නෙමෙයි. අපි දෙන්නේ මේ ක්ලාස් ඇතුළට මාජින් එකක් දෙන්න. හරිද? 10යි px හරි. වටේට දෙන්න ඕනේ. හරි. දැන් මම මාජින් එකක් 10ට දුන්නාම ඔයගලන්ට මතකයි නේද මාජින් collapse කියලා issue එකක් වුණා. මොකද්ද මාජින් collapse කියන්නේ? දැන් මේ දෙන්න අතර ඉඩ ඩබල් වෙලා තියෙනවා. දැන් මට මෙතනට ඇත්තටම 10යි දෙන්න ඕනේ. හරිද? මේ 10ට වඩා මේක ඩබල් වෙලා තියෙනවානේ. මේ ටික මේක ඇත්තටම ගත්තොත් දෙකට බෙදලා එන මේ අගේ වගේ නේද මේ ગેප් එක. මේ ગેප් එකයි මේ ગેප් එක ඩබල් වෙලා නේද? අන්න ඒක ප්‍රශ්නයක්. අපිට margin collapse වෙනකොට අපිට additional අපි අනික දන්නේ නැහැ මේක කොච්චර ඒ වලට කැඩෙයිද කියලා. මේක කැඩෙනවා. දැන් අපි හිතුව දැන් මේක අපි අඩු කරොත් මේකේ window size එක ඔයගලන්ට පේනවා මෙහෙම කඩා ගන්නවා. එතකොට අපිට කියන්න බෑ මේක කොච්චර දුරට මේක කැඩෙයිද කියලා. අපිට end child මේ වෙන child end child කියන්නේ අපි 1 2 3 4 කෝ හතරෙනි child එකට එහා පැත්තේ margin right එක 0 කරන්න කියලා. ඒක අපි දන්නවනම් 4 තමයි අන්තිම එක කියලා. නමුත් මේ වගේ responsive view එකකදී අපි දන්නේ නැහැ මේක 4ම වෙයිද. හැමතිස්සෙම මේක 4 3 වෙයි. දැන් බලන්න මේක දැන් 3 වුණා. ඒතර 4 වෙනි එක්කෙනා යටට ගියානේ. ඔන්න ඔය ප්‍රශ්න තියෙනවා. අපිට හැම වෙලාවකම margin ගේන්න බෑ. ඒ නිසා තමයි අපි use කරන්නේ මොකද්ද? gap කියන property එක. අපි gap පාවිච්චි කරන්නේ flex පාවිච්චි කරපු container එකට. අපිට දැන් පෙනුමෙන් පේන්නේ මේ වලට තමයි margin අපි දුන්නේ 1 2 3 4 කියලා. අර මම කලින් වැරදිලා මෙතනට margin දැම්මේ. මොකද flex එකට තමයි අපි gap එක දාන නිසයි. gap එක 10යි px. දැන් බලන්න වෙන්නේ මොකද්ද? මම refresh කරාම කියලා. refresh කරාම මේ ටික ලස්සනට align මේ ටික හරියටම මේක කරගත්තා. දැන් වටේ බෝඩ් එක වටේ ગેප් එක ගියානේ. වටේ ગેප් එකක් නෙමෙයි දෙන්නේ. හැමතිස්සෙම මතක තියන්න flex කරපු parentගේ ඇතුලේ තියෙන ඔක්කොම flex වෙච්ච items අතරේ row wise column wise හැම එකම 10 කරගන්නවා.
හැබැයි මේ Flexbox කියන එකට පිටින් 10ක් ඇඩ් කරගන්නේ. ඒ 10 මම කොහොමද ඇඩ් කරන්නේ? ඒක සරවුන්ඩ් වෙච්ච div එකට. මම ඒක සරවුන්ඩ් වෙච්ච div එකට මම ලේසියෙම padding එකක් දෙනවා 10යි කියලා. මම මේක රිෆ්‍රෙෂ් කරන්නම් 10ක් පේනවා. දැන් මේ values ඔක්කොම දැන් මම pen tool එකෙන් අදින්න. දැන් මේ values ඔක්කොම සමානයි නේද? මේකට මේ හැම එකම සමානයි. හරිද? මම දැන් මේක අඩු කරන්න. මේ ස්ක්‍රීන් සයිස් එක. මෙහෙම අඩු කරාම මුකුත් ප්‍රශ්නයක් වුන්නේ නැහැ. දැක්කත්? ඔක්කොම ගානට හදා ගන්නවා. හරි. දැන් ඊළඟට අපි දැන් gap කියලා property එකක් නේ අපි දැම්මේ. මේ gap එක ඇත්තටම consist වෙනවා දෙකකින්. පළවෙනි එක තමයි rowgap. ඒක 10යි px. අනිත් එක තමයි columngap. ඒක 10px. දැන් බලන්න කිසිම වෙනසක් උනාද කියලා. මම මේක රිෆ්‍රෙෂ් කරනවා. මොකුත් වෙන්නේ නැහැ. මම දැන් මේක මකනවා. හරිද? ඒ කියන්නේ gap කියන්නේ row gap එකේ column gap එකේ shorthand type version එක. shorthand method එක තමයි gap කියන්නේ. දැන් මම ඇයි මෙහෙම දෙකක් දැම්මි කියලා කියන්න. හදිසියෙ මට row wise යනවා නම් මේකට ටික වැඩි ඉලක්කමක් වෙන්න ඕනේ කියලා කිව්වොත් මට 20 10 කියලා දෙන්න පුළුවන්. මෙහෙම දුන්නු ගාම දැන් පේනවා row wise කෙලින් යන එකේ අපිට margin bottom වගේ කතාවක් වැඩි වෙනවා. දැක්කද? මේ row gap කියන්නේ ඒකට. දැන් column gap එක මම දුන්නොත් 30ක් කියලා. උනට පේයි දැන් column gap එක 30 වුණා. මම row gap එක 10 කරන්න. හරි. දැන් ඔයාලට පේනවද? ඒ gap එක වැඩි වෙනවා කියලා 60 කියලා. දැන් ලොකු gap එකකින් column එක වෙනස් වෙයි. දැක්කද? column එක පැන්න. ඔන්න ඔය දැන් column gap කියන්නේ. මම දැන් මේ දෙකම අයින් කරලා දැන් මේක 10යි 60යිනේ. මම ලියනවා මේ gap කියලා row එකට මේක shorthand type එක shorthand method එක 1060. මම මේක රිෆ්‍රෙෂ් කරනවා කිසිම වෙනසක් වුන්නේ නැහැ. මම දැන් මේ දෙක මකනවා කිසිම වෙනසක් වුන්නේ නැහැ. ඒ කියන්නේ මේ තමයි shorthand method එක. මම මේකට 10යි කිව්වොත් අර කලින් ආකාරයටම හැදෙන. ඉතින් 10 ලියන්න ඕනේ නැහැ. 10යි 10. ඒක අපි කරනවා එක 10ක් විදිහට. හරි. අපිට දෙන්නෙක් දාගන්න ඕන නම් 10px 30px 10 කියන්නේ row මේ පළවෙනි එක row ඊට පස්සේ column මේක column හරිද ඒ ආකාරයට තමයි මේක අපි shorthand method එක හැටියට දාන්නේ දැන් දැක්කනේ හොඳයි එහෙනම් මේක තමයි අද අපිට කතා කරන්න ඕන උනේ ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න ඕන දෙයක් තියෙනවා කවමදාවත් මාජින් දෙන්න යනවා නම් ෆ්ලෙක්ස් කරපු පේරන්ට් කෙනෙක්ට ෆ්ලෙක්ස් වෙච්ච තැනකට කවදාවත් මාජින් අතවත් තියන්න එපා. හැමතිස්සෙම gap කියන මෙතඩ් එක පාවිච්චි කරන්න. මොකද gap කියන එක බුදුම විදිහට අපිට ලේසි වෙනවා අපිට මේ තියෙන ඩිෆෙක්ට්ස් අර වැඩිපුර ස්පේසිං එන ඩිෆෙක්ට්ස් ඔය මාජින් කොලැප්ස් වෙන ප්‍රශ්න ඔක්කොම අයින් වෙලා යනවා මේ gap කියන CSS rule එකෙන්. හරි. එහෙනම් ඔයගොල්ලෝ දෙයක් මේකෙන් ඉගෙන ගන්න ඇති කියලා මම විශ්වාස කරනවා. එහෙනම් channel එක subscribe කරලා bell notification ඔබලා වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න. එහෙනම් අපි ඊළඟ එපිසෝඩ් එකකින් හම්බ වෙමු. එතකන් ඔය හැම දිනකටම ජය වේවා. Cheers අපි ගියා.